මේ වන විට ලෝකාවධානයේ දිනාගත් වැදගත් දේශගුණික සංසිද්ධියක් ලෙස එල්නිනෝ තත්ත්වය හඳුන්වන්නට පුළුවන්. අද වීඩියෝවෙන් මේ පිළිබඳ විස්තරාත්මක පැහැදිලි කිරීමක් සහ ජූනි මාසයේ ආරම්භයත් සමග ඇතිවන කාලගුණ රටාවන්හි නව වෙනස්කම් අනුව ඉදිරි සතිවල කාලගුණයට ඇතිවිය හැකි බලපෑම පිළිබඳවත් විමසා බලමු. ප්‍රථමයෙන්ම මෙම සිතියමට ඔබේ අවධානය යොමු කරන්න. මෙය ශ්‍රී ලංකාවේ ඇතිවන ඍතුන් මත පදනම් වූ දේශගුණික කලාප නිරූපණය කරනවා. අප මෙම වීඩියෝ වලින් ගෙනෙන ශ්‍රී ලංකාවේ වර්ෂාපතනය හා උෂ්ණත්වය පෙන්눔 කරන වගු සකසා ඇත්තේ මෙම සිතියම ඇසුරින්. දැන් ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට යොමු යමු. ජූනි මාස 2 සිට 8 දක්වා කාලය තුල දකුණු තැනිතලා, බටහිර තැනිතලා සහ බටහිර කඳුකර ප්‍රදේශවලට සතියට මිලිමීටර් 65ත් 95ත් අතර වර්ෂාපතනයක්ද, උතුරු තැනිතලා, නැගෙනහිර තැනිතලා සහ නැගෙනහිර කඳුකර ප්‍රදේශවලට මිලිමීටර් 25ත් 65ත් අතර වර්ෂාපතනයක්ද ඇතිවිය හැකියි. මීළඟට ජූනි මාස 9 සිට 15 දක්වා කාලයට අදාළ වර්ෂාපතන අනාවැකියට යොමු යමු. මෙම කාලය තුල දකුණු තැනිතලා, බටහිර තැනිතලා සහ බටහිර කඳුකර ප්‍රදේශවලට සතියට මිලිමීටර් 65ත් 95ත් අතර වූ වර්ෂාපතනයක්ද, උතුරු තැනිතලා, නැගෙනහිර තැනිතලා සහ නැගෙනහිර කඳුකර ප්‍රදේශවලට සතියට මිලිමීටර් 25ත් 65ත් අතර වූ වර්ෂාපතනයක්ද අපේක්ෂා කළ හැකියි. දැන් අපි ලෝක දේශගුණයට බලපාන වැදගත් සංසිද්ධියක් වන එල්නිනෝ තත්ත්වය පිළිබඳව අවධානය යොමු කරමු. එල්නිනෝ යනු ලෝකයේ බොහෝ ප්‍රදේශවල වර්ෂාපතනය, උෂ්ණත්වය සහ කාලගුණ රටාවන් වෙනස් කළ හැකි ස්වභාවික දේශගුණික සංසිද්ධියක්. 2026 මැයි මාස මැද භාගයේ වන විට සමකය ආසන්නයේ පැසිෆික් සාගරයේ මුහුදු මතුපිට උෂ්ණත්වය සාමාන්‍ය අගයන්ට වඩා සෙල්සියස් අංශක 0.5 සිට 2 දක්වා ඉහළ යාමත් සමග එල්නිනෝ තත්ත්වයක් වෙත වේගවත් සංක්‍රාන්තියක් සිදුවෙමින් පවතින බව නිරීක්ෂණය කර තිබෙනවා. සාමාන්‍යයෙන් එල්නිනෝ තත්ත්වයක් ඇතිවන විට ශ්‍රී ලංකාවේ නිරිත දිග මෝසම් වර්ෂාපතනයේ වෙනස්කම්, වියලි කාල පරිච්ඡේද වැඩිවීම සහ උෂ්ණත්වයේ ඉහළ යාම වැනි බලපෑම් ඇතිවිය හැකියි. කෙසේ වෙතත් මේ වන විට ඉන්දියානු සාගර කලාපය සාමාන්‍ය එල්නිනෝ තත්ත්වයකදී අපේක්ෂා කරන රටාවට වඩා වෙනස් ලක්ෂණ පෙන්눔 කරන බැවින් ශ්‍රී ලංකාවට එහි බලපෑම කුමන ආකාරයෙන් දැනෙවිද යන්න පිළිබඳව තවදුරටත් නිරීක්ෂණය කිරීම අවශ්‍ය වෙනවා. එබැවින් ඉදිරි මාසයේ කිහිපය තුළ වර්ෂාපතනය, උෂ්ණත්වය සහ මෝසම් රටාවන්හි සිදුවන වෙනස්කම් පිළිබඳව විශේෂ අවධානයකින් පසුවීම වැදගත් වෙනවා. සෑම සිකුරාදා දිනකම ඔබ වෙත ගෙනෙන නවතම කාලගුණ අනාවැකි දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මීළඟට අපි මෙහි ඇති ප්‍රස්ථාර දෙසට අවධානය යොමු කරමු. මුලින්ම මෙහි දකුණුපස පහළින් දක්වා තිබෙන තීරු ප්‍රස්ථාරයට ඔබේ අවධානය යොමු කරන්න. ඉන් පෙන්눔 කරන්නේ පසුගිය දින 30 ඇතුළත ශ්‍රී ලංකාවට ලැබුණු දෛනික වර්ෂාපතනයයි. එහි මධ්‍යයේ ඇති කළු පැහැ රේඛාවෙන් දැක්වෙන්නේ එම දිනට ලැබිය යුතු සාමාන්‍ය වර්ෂාපතනයයි. මීළඟට මෙහි දකුණුපස ඉහතින් දක්වා ඇති ප්‍රස්ථාරයට ඔබේ අවධානය යොමු කරන්න. එහි මධ්‍යයෙන් ඇති සරල රේඛාවෙන් පෙන්눔 කරන්නේ ගත වුණු දින 30 ඇතුළතදී ශ්‍රී ලංකාවට ලැබිය යුතු සාමාන්‍ය වර්ෂාපතනයයි. අනිකුත් රේඛාවෙන් පසුගිය දින 30 ඇතුළත ශ්‍රී ලංකාවට ලැබුණු වර්ෂාපතනය පෙන්වයි. මෙම ප්‍රස්ථාරයේ සාමාන්‍ය වර්ෂාපතනයට වඩා ලැබුණු වර්ෂාපතනය අඩු නම් එම ප්‍රදේශයේ දුඹුරු පැහැයෙන්ද, වැඩි නම් එම ප්‍රදේශයේ කොළ පැහැයෙන්ද දක්වා තිබෙනවා. මීළඟට ගත වූ කාලය තුල දිවයිනේ ඇති වූ වැඩිම වර්ෂාපතනයන් පිළිබඳ නිරීක්ෂණය කරමු. ඒ අනුව පසුගිය මාසයේ වැඩිම වර්ෂාපතන තත්ත්වයක් වාර්තා වූයේ මැයි මාස 28 වන දිනයි. එදින ඇති වූ වැඩිම වර්ෂාපතනයන් ලෙස බණ්ඩාරවෙලින් මිලිමීටර් 47ක්ද, ගාල්ලෙන් මිලිමීටර් 24ක්ද වාර්තා වුණා. මීළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වය දෙස අවධානය යොමු කරමු. නිරීක්ෂණය කළ දත්ත අනුව ශ්‍රී ලංකාවේ උපරිම උෂ්ණත්වය උතුරු තැනිතලා වලින් සෙල්සියස් අංශක 33.2ක් ලෙසද, අවම උෂ්ණත්වය බටහිර කඳුකරෙන් සෙල්සියස් අංශක 18.6ක් ලෙසද වාර්තා වුණා. ඉදිරි සතිවලදී ශ්‍රී ලංකාව පුරා උෂ්ණත්වය සාමාන්‍ය මට්ටමට ආසන්නව පැවතිය හැකියි.
මැයි මස 25 සිට 31 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක් උස මට්ටමේදී බටහිර දිශාවෙන් තප්පරයට මීටර් 10ත් 15ත් අතර වේගයක සුළං තත්ත්වයක් නිරීක්ෂණය වී තිබෙනවා. ඉදිරි සතියේදී ශ්‍රී ලංකාව පුරා නිරිත සහ බටහිර දිශාවෙන් තප්පරයට මීටර් 10ත් 20ත් අතර වේගයකින් සුළං ඇතිවිය හැකි බව අපේක්ෂා කරනවා. ඉදිරි දිනවලදී මෙම සුළං රටාව තවදුරටත් පවතිනු ඇති. මුහුදු සහ වෙරළබඩ ප්‍රදේශවල සුළං තත්ත්වය තරමක් බලවත් විය හැකි බැවින් සැලකිලිමත්ව සිටින ලෙස මතක් කිරීමක් කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.